ඔන්න මිනිස්යන්ගේ වැඩ නේ. ඉතල බල්ලව දාලා ගිහිල්ලා මේව බලන්න හැමෝටම බලන්න ෂෙයා කරන්න මේ කොච්චි කඩේ නේ මිනිස්සු බේරිලා මේ බල්ලා මේ බල්ලා මේ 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 ඈ අඩෝ මොනවා වෙලාද? චූටි මැනික ඔයාව ගන්න තමයි යන්නේ යාවේ. ඔහොම ඉන්න ඔහොම ඉන්න ඔයා ගන්නවා. හරි කමක් නෑ. මේ සෙරප්පු දෙ තියාගන්න. ඔයාව ගන්න තමා මැනික ඉන්නේ අපි මේ. මේ ගෙදර මඩ මේ. අඩෝ දෙන්නෙක් ඉන්නවා බං. අඩෝ අර බලපන්. අඩෝ ඈ මේ එන්න මේ ලෝ දෙන්නා ගෙදර දාලා ගිහිල්ලා මේ මේ ගේ ඔක්කොම මේ වෙලාව අර එන්න එන්න අනේ එන්න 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 අනේ එන්න පයින්න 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 කො මේ කො මේ මේ අඩෝ පව් බං. මේ බලපන්. මේ බලපන් දාලා තියෙන වතුර වල හැටියට මේ බල්ලෝ දෙන්නවා දාලා යනවාද බං මේ? ගෙවල් ඉවරයි. මේ නෑ දාලා අපි අරන් දාලා කූඩුවෙන් හරි දාලා යන්. ඔව්නේ. ඔතනින් නගින්න පුළුවන්ද? මං නගින්නද? එපා නෑ නෑ අපි ආවොත් දෙමු. මේ කො මේ ආවොත් දෙමු බං මට චුටි මණික මේ මේ වගේ වැඩ කරන්න එපා. මේවා හැමෝටම බලන්න ෂෙයා කරන්න. මේ පේනවද? ගෙවල් වල කවුරුත් නෑ බල්ලා මේ. උගේ රාසාවල බල්ලෝ දෙන්න ගෙදර බල්ලෝ දෙන්න ගිහිල්ලා නෑ. මේ පේනවද ඔයාලට මේ? මේ මේ ගේ මේ ගෙදර මේ ඔන්න බල්ලා ගන්නවා. නෑ නෑ කන්නේ නෑ. අඩෝ ඌ එන්නේ ඉන්නේ බං. අඩෝ ඔළුවත් පාත් කරගෙන ඉන්නේ බං. චුටි එන්න එන්න. අඩෝ අර බලපන් ගන්න මේ උඹ ගනින්. නෑ අඩේ පව් බං. අර බලපන්. මේ මේ උසේ එකෙන් නැද්ද? මල්ලි කකුලෙන් ඇදලා ගන්නවා කකුලෙන් ඇදලා ගන්නවා ඉස්සරහට. අඩේ අර අඩෝ අන්න එක්කෙනෙක්ව ගත්තා. අන්න එක්කෙනෙක්ව ගත්තා. ගන්න. අයිතිකාරයන්ට එපා ඉඳන් දාලා ගිහලා තියෙන්නේ. අපිට ඕනේ. වෙල්ලෙන් ගන්න වෙල්ලෙන්. ඔව්. අන්න අනිත් එක්කෙනාවත් ගත්තා. ඔව් අර අයියා. මේකේ අයිතිකාරයා ඉන්නවනම් මේක ෂෙයා කරන්න එයාලට පේන්නේ එයාලා මෙච්චර ආදරේ නම් දාලා යන්නේ නෑනේ. ඒ හින්දා ඒ බලු පැටව් දෙන්නව අපි අරන් යනවා ගෙදර හදන්න. ඔව් ඔව්. වරෙන්. නෑ ඕන් නම් දාලා යන්නේ නෑනේ මචං. පාට ගන්නකො. මෙච්චර මේ මඩ මේ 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 එරෙනවා. අර යන්න බෑ. මේ එච්චර තිබිලා බල්ලෝ දෙන්නව ගෙදරින් දාලා ගිහිල්ලා. මාර මිනිස්සුයෝ නේ බං. පව් නේ ඔය. පේනවද? මේ තියෙන්නේ ගේ. අයිතිකාරයෙක් කෙනා බොරුවට එන්නත් එපා බල්ලෝ දෙන්නව දෙන්නේ නෑ. නේද? හදන්න බැරි හින්දානේ දාලා ගියේ මැරෙන්න. දාගන්න මල්ලි. අපි අරන් යන්. ඔව් දෙන්නව අරන් යනවා. එපා හින්දානේ දාලා යන්නේ. මේ පරිස්සමට වරෙන් එරෙනව ඈ මඩ. ආව් ආව් කික්කි වැඩියා. මේ මල්ලි තමයි බින්ලැඩන්. ඔසාමා බින්ලැඩන්. මේ මඩ අර මේ මේ කෝ කෝ දෙන්නම ඉන්න. මෙන්න ඉන්න චූටි මණික. අව් අව් චූටි මණික. මේ මෙන්න ඉන්නවා. අපි කෑම දෙන්න යන්නේ වයික්කාලට. ඒ යන ගමන් තමයි මේ කොච්චි කඩේ ගෙදරක බල්ලෝ දෙන්නව දාලා ගිහිල්ලා උඩ තට්ටුවේ. අයිතිකාරයෝ නෑ මේ පේනවා සතුට තියෙන. මේ මේ පේනවද? චූටි මණික ඉඳා. මේ බඩගින්න ඉන්නේ අපි කෑම එකක් දෙමු ලේලා. මල්ලි 99.